ජීවිතේ ඔයාව විවේචනය කරන ඔයාගේ අඩුපාඩු කියන අය ගැන වොරි වෙන්න එපා. ඒ අය තමයි අපිට නව මානයක්, අලුත් අවස්ථාවක් පෙන්වලා දෙන්නේ. හේතුව ඔයා ව්‍යාපාරයක් කරන කෙනෙක් නම් ඔයාගේ අඩුපාඩුවක් කියන, ඔයාට නෙගටිව් ෆීඩ්බැක් එකක් දෙන කෙනා තමයි තවත් පාරිභෝගිකයෙක් ඒ වගේ ෆීඩ්බැක් එකක් දීලා ඔයාගෙන් ඉවත් වෙලා යන එක වලක්වන මාවත පෙන්වන්නේ. ඔයාගේ අඩුපාඩුව නිවැරදි කරවන්න උදව් කරන්නේ එයා. එනම් එයා ඔයාට හොඳ අවස්ථාවක්. ජීවිතේ ඔයාගේ අඩුපාඩු කියන, ඔයාව විවේචනය කරන අය තමයි ඔයා ජීවිතේ ජීවත් වෙන විදිය, ඔයාගේ ජීවන රටාව කැමති අය වගේම අකමැති අයත් ඉන්නවා කියලා පෙන්වන්නේ. යම් අඩුපාඩුවක් නිවැරදි කරගන්න අපිට නවමානයක් පෙන්වන්න, අලුත් අවස්ථාවන් පෙන්වන්න උදව් වෙන, ඔයාව විවේචනය කරන අය පිළිගන්න. තීරණය තියෙන්නේ ඔයාගේ අතේ. විවේචනයන් ගැන, ඔයාගේ වැරදි ගැන කිය කියා ඉන්න අය ගැන ලත වෙනවද? එයාලා ඔයාව විවේචනය කරද්දී ඒ විවේචනය බාර අරගෙන අලුත් මාවතක්, නව මානයක් විවෘත කරගන්නවද? තීරණය ඔබේ.